Oh my god, අන්තිම ටෝකන් එකත් ආවා. අම්බෝ අම්බෝ නෙත් අපි බලමු දැන් බනි කිට් එක කෙලින්ම ඕපන් කරලා. අම්බෝ අම්බෝ මෙච්චර ජෙම් ප්‍රමාණයක් එනවා මෙන්න මේ ඉවෙන්ට් එකට. අම්බෝ අම්බෝ හරි අපි මේකේ ඔක්කොම ටික ඉක්මනින් ඉක්මනින් එක්ස්චේන්ජ් කරගෙන යමු. කොල්ලනේ මේක නම් මග ඇර ගන්න එපා. සුපිරිම පට්ට පදිරි පිස්සු පිකුදු ඉවෙන්ට් එකක් බොයිස්. අපි බලමු මේකට ජෙම් කීයක් ඇයිද කියලා. ඔයාලා වීඩියෝ එක චුට්ටක්වත් ස්කිප් නොකර බලන්න ෆුල් වීඩියෝ එක. Honestly, I don't know who the fuck to trust. Is he my friend or my foe? I'm a ex, bro. Yeah, she give me that claim as well. හරි බං එල කියලා අද පිළිගන්නවා ගයස් වයිඩ් YouTube channel කොම්ල කොල්ල ඔක්කොම ඔන්න කොල්ලනේ අද ගෙනලා දෙන මොකද්ද බනි බන්ඩල් එක ඇවිත් වා නෙමේ කොල්ලනේ ජෙම් කනවා කනවා තෝ මරාගෙන කනවා කියලා බනි කිට් එක අද ගයස් එක මරාගෙන කන්න යන්නේ. ගයස් එක සැලෙනවද? නෑ බං ජෙම් ලක්ෂයක් ගියත් මෙන්න මේ බනිය ගන්නවා. සුපිරිම සුපිරි කිට් එකක් ඇවිල්ලා තියෙන මේක නම් පට්ට පදිරි පිස්සු පීකුදු වීඩියෝ එකක් නෙමෙයි කොල්ල බනි කිට් එකක් හරිද? වීඩියෝ එක සුපිරි හරිද? ඒ වගේම කියන්න ඕනේ මොකද්ද? ෆස්ට් කමෙන්ට් 2 කමෙන්ට් ආදරෙ කමෙන්ට් එක දාලා ඉස්සලා වීඩියෝ ආදරේ දෙන කමෙන්ට් දාපු ඔක්කොටමයි ෆස්ට් කමෙන්ට් 2 කමෙන්ට් දාපු ඔක්කොටමයි ආදරේ මැරලා ගෑෂ් ඒ වචනෙන් කියනවා මැරලා පැය 25ක් ආදරේ අම්බා අම්බා නෙත ඔන්න මේ කමෙන්ට් එක දාපු මල්ලිටත් ආදරේ මේ කමෙන්ට් එක දාපු නංගිටත් ආදරේ මෙන්න මේ කමෙන්ට් එක දාපු මල්ලිටත් ආදරේ හරි බං එල ඔක්කොටම ආදරේ මෙන්න මේ බනි ඉවෙන්ට් එක වල මේ ලොන්ච් කරලා තියෙන එකටම මේ ඉවෙන්ට් එක අපිට ආවේ කෝබ්‍රා බන්ඩල් එක. කෝබ්‍රා බන්ඩල් එක කොල්ලනේ මෙන්න මේ ඉවෙන්ට් එක විදිහට තමයි මෙයාලා ලොන්ච් කරලා ආවේ. එතනින් පස්සේ තමයි මෙන්න මේ ඉවෙන්ට් එක මෙයාලා දිගටම දෙන්න ගත්තේ. සුපිරිම සුපිරි පට්ටපදිරි ඉවෙන්ට් එකක් වුණාට කොල්ලනේ ජෙම් නම් කනවා බඩ යන්න. හරිද? බඩ යන්න ජෙම් කනවා. චුට්ටක්වත් ස්කිප් නොකර බලපල්. හරිද? ගයිස් ඔය අන්තිමට අඬනවා. හරිද? මම මුකුත් කියන්නේ උඹලා වීඩියෝස් එක බලපන්. ඒ වගේම ලංකාවේ අඩුම මුදලෙන් ඇකවුන්ට් එකක් ගන්න ඕන නම් 5500 උඩ ඉඳන් කොල්ලනේ ඇකවුන්ට් තියෙනවා. ඒ වගේම ලංකාවේ අඩුම මුදලෙන් 100% ටොප් අප් කරගන්න ඕන නම් මෙන්න දාලා තියෙන ඩයමන්ඩ් ස්ටෝර් එක සල්ලි දාලා තප්පර ගාණක් ඇතුළත ඔයාලගේ ඇකවුන්ට් එකටම ඩයමන්ඩ් ටික ගන්න. තප්පර ගාණක් කොල්ලනේ, තප්පර ගාණයි, තප්පර ගානට එහා වැඩියෙන් ගියොත් විනාඩියකට එහා ගියොත් කොල්ලනේ අර වීක් ලයිට් එක ෆ්‍රී දෙනවා. ඔන්න දාලා තියෙනවා ඩයමන්ඩ් ස්ටෝර් එක. ඔය සල්ලි දාලා බලාගෙන හිටපු කාලේ ඉවරයි. රාය 12ට ටොප් අප් එකක් දැම්මත් විනාඩියක් ඇතුළත ඔයාලගේ ID එකටම ජෙම් ටික වැටෙනවා. ඔන්න දාලා තියෙන ඩයමන්ඩ් ස්ටෝර් එක. තව ප්‍රයිස් අඩු වෙනවා කොල්ලනේ ඉස්සරහට ගණන් ගොඩක් අඩු වෙයි. ගොඩාක් අඩු වෙයි. එන රේට් එකත් එක්ක පුළුවන් තරම් ගෑස් එක පුළුවන් සාධාරණ ගානට පුළුවන් තරම් ඩයමන්ඩ් අඩු කරලා දෙන්න. ඒ නිසා WhatsApp message එකක් දාපල්ලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යමු ඉවෙන්ට් එක පැත්තට. ගෑස් එක මුකුත් කියන්න ගෑස් එක අඬනවා. ඉවෙන්ට් එක ගිහලා කතා කරමු. ජෙම් කීයක් ගියත් ඉවෙන්ට් එක ගන්නවා ගන්නවා ගන්නවා. අම්මා සත්තයි. අපි යමු වීඩියෝ එක පැත්තට. ඔන්න කොල්ලනේ අපි බනි ඉවෙන්ට් එක පැත්තට අපි යන්න යන්නේ. මෙන්න මේ ඉවෙන්ට් එක දීලා තියෙන කෝබ්‍රා කිට් එක ආවේ කොල්ලනේ. කෝබ්‍රා කිට් එක ආව විදිහට තමයි මෙන්න මේ ලොබ්බ කිට් එක ඇවිල්ලා තියෙන්නේ. ඇත්තටම කිට් එක පහරක් හරිද? කිට් එක පහරක් වුණාට ඉවෙන්ට් එක චොර. හරිද? ඉවෙන්ට් එක කෙලින්ම චොර කොල්ලනේ. ඇත්තටම මේ ඉවෙන්ට් එක තමා කොල්ලනේ දැනට වැඩියෙන්ම ජෙම් කන ඉවෙන්ට් එක මම හිතන විදිහට. හරිද? මං දන්නේ නෑ වෙන කවුරුත් හිතන වැඩියෙන්ම ජෙම් කන ඉවෙන්ට් එක. හරිද? ජෙම් ලක්ෂයක් ගියත් කොල්ලනේ අද මේ බනිය ගන්නවා ගෑස් වලට අරන් පෙන්නනවා. ඔයාලා බලා ගන්න ජෙම් කීයක් යයිද කියලා දැනට. හරිද? දැනට ඇකවුන්ට් එකේ තියෙන ජෙම් 1161ක්. හරිද? අපි බලමු කෙලින්ම 180 ස්පින් එකක් දෙමු. ඔය ළඟින් යන්නේ කොල්ලනේ එන්නේ නැහැ වැඩක් නැහැ. නැත්තම් ගරීනා මං ගරීනාට දැන් කෝල් එකක් අරගෙන බයිනවා. මට මෙච්චරම තරහයි මෙච්චර වැඩක් නැහැ කතා කරලා. ජෙම් මෙච්චර කනවද? කමක් නෑ. අපි මේ ඉවෙන්ට් එක කරලා බලමු. ඔයාලා බලන්න ජෙම් කීයක් යයිද කියලා. 800 ගණන් දැන් ට්‍රික් එකක් පාවිච්චි කරන කොල්ලනේ ගෑස් එක මෙතනදී ට්‍රික් කියන්නේ සෙලවෙන මනස. ට්‍රික් ඉතින් එච්චර හරියන්නේ නෑ. හරියන ඒවත් තියෙනවා, හරියන්නේ නැති ඒවත් තියෙනවා. අවුලක් නෑ. අපි යමු ඉවෙන්ට් එක පැත්තට කොල්ලනේ. ජෙම් තියෙන්නේ හරියටම දැනට තියෙනවා 981ක්. අපි බලමු. ගන් ස්කින් එකත් අයින් කරලා ගැම්මටම යමු ඉවෙන්ට් එක පැත්තට. ඔයාලා ඉවෙන්ට් එක කොහොම වෙයිද කියලා බලමු කොල්ලනේ ගෑස් එකට ගන්න පුළුවන් වෙයිද? ඒත් කොල්ලනේ පුළුවන් වුණත් බැරි වුණත් අනිවාර්යයෙන්ම ජෙම් ලක්ෂයක් ගියත් කොල්ලනේ මෙන්න මේ බනි ඉවෙන්ට් එක කොහොමත් කම්ප්ලීට් කරනවා. හරිද? කම්ප්ලීට් කරනකොත් කම්ප්ලීට් කරන එක කරනවයි. හරිද? හරි බං එල. අනිවාර්යයෙන් මේ වීඩියෝ එක තවත් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. අපි කොල්ලනේ ස්පින් දීගෙන දීගෙන යමු. 140 ස්පින්, 140 ස්පින් තියෙන කොල්ලනේ 180 වෙන දැන් 140 ස්පින් එක. ඔයාලට පොල් කොල්ලනේ ඔය කෑලි එන්නේ, ඔන්න ඔය කෑලි තියෙන. අර බලවන් බණිය ගාවෙන් ගියේ, අර බණිය කිට්ටුවේ ගාවෙන්. හරි. හරි බං එල. ඔයාලට පුළුවන් කොල්ලනේ ඔය කෑලි වලින් එක්ස්චේන්ජ් කරන්න පුළුවන්. ඒ කියන්නේ තව ස්පින් එකක් ඔයාලට දෙන්න පුළුවන්. අර බලවන් බණිය ගාවෙන් ගියේ. කමක් නෑ, දුකක් නෑ, සතුටක් නෑ. අපි යමු. අර බලපන්, අර බලපන් බං. අඩෝ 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 අඩෝ, එක කෑල්ලක් දීපන්, එක කෑල්ලක් දීපන් ඇති. එක කෑල්ල අඩෝ නෑ බං, අර බලපන්. අඩෝ ගරීනා මොකද්ද බං උඹට වෙලා තියෙන්නේ? ගයස් අයියෝ ඔච්චර අඬවන්නේ ඇයි? අඬන සිත මෙතරම් එන්නේ නැහැ. ඔය බලන්න කොච්චර ජෙම් යනවද වැඩක් නැහැ කතලා. තව ජෙම් තියෙන කොල්ලනේ 200 ගණක් අපි කමක් නෑ, කීයක් ගියත් කමක් නෑ ගන්නවා කියලා අපි දෙමු තව ස්පින්. තව දෙමු ජෙම් කීයක් ගියත් කමක් නෑ කොල්ලනේ. හරි බං එල. ජෙම් කීයක් ගියත් කමක් නෑ කියලා කොල්ලනේ. සල්ලි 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 මේවා මගේ සල්ලි යකෝ. කමක් නෑ ඉතින්. ඔයාලගේ ඉල්ලීම් පිණිස මේ වීඩියෝ එක කරන්නේ මොකද? හැමෝම කියන ගයස් අයියේ බණි ආපු ගමන් වීඩියෝ එකක් දාන්න, වීඩියෝ එකක් දාන්න එයාට ආස කියලා. හරි. මෙන්න මේ ටොප් අප් ඉවෙන්ට් එකේ කොල්ලනේ ගයස් අයියා එක ජෙම් 100ක් විතරයි දාගත්තේ. කොල්ලනේ මේ ඉවෙන්ට් එක එනවා කියලා දන්න නිසා ගයස් අයියා 100 විතරයි දාගත්තේ. මොකද නැත්තම් ජෙම් දාලා තිබ්බොත් වියදම් වෙන නිසා. අපි දැන් ටොප් අප් ඉවෙන්ට් එක දාගමු. ටොප් අප් ඉවෙන්ට් එකේ කොල්ලනේ ජෙම් 1000ක් දැම්මොත් 1000 ෆ්‍රී එනවා. අපි ජෙම් 1000ක් දාගමු. ජෙම් 1000ක් දාගමු. ඔයාලට පුළුවන් කොල්ලනේ පට්ටම ස්පීඩ් එක ඔය සල්ලි දාලා අනේ අයියේ දාන්නකෝ දාන්නකෝ කියපු කාලවල් ඉවරයි. රෑ 12ට හරි ෆාස්ට් ටොප් අප් කරගන්න නම් ගයස් එකේ ස්ටෝර් එකට මැසේජ් එකක් දාලා වෙන කොහෙවත් නෙමේ. ගයස් එකේ ස්ටෝර් එකට හරිද? ගයස් ගේමින් ස්ටෝර් එක තමයි ලංකාවේ ෆාස්ට්ම ටොප් අප් තියෙන කොල්ලනේ. ඔයාලට පුළුවන් සල්ලි දාලා තප්පර ගාණක් ඇතුළත ටොප් අප් එක දාගන්න. ඔන්න බලපල්ලා කොල්ලනේ ස්පීඩ් එක. ඔන්න බලන්න ජෙම් ටික කම්ප්ලීට් වෙලත් ඉවරයි. දැක්කනේ ටොප් අප් ඉවෙන්ට් එක ඔයාලට දාගන්න පුළුවන්. අද කොල්ලනේ මේ ටොප් අප් ඉවෙන්ට් අද රෑ මං හිතන්නේ යනවා. ඒක නිසා ඉක්මනින් ටොප් අප් කරගන්න සෙට් එක ගයස් එකට මැසේජ් එකක් දාපන්. ලංකාවේ අඩු මුදලෙන් ටොප් අප් කරගන්න හැකියාවක් තියෙනවා. හරි. ට්‍රික් කියන්නේ සෙල් වෙන මනස. ගයස් අය දැන් ගේමට බැහැලා ඉවරයි. ගේමට බැහැලා ඉවරයි කොල්ලනේ. දාගත්ත සුපිරි කිට් එකක්. අපි ගියා ඉවෙන්ට් එක පැත්තට. ජෙම් කීයක් ගියත් කමක් නෑ අද ගයස් අය ගන්නවා. හරිද? තව එක ටෝකන් එකක්වත් ගයස් අයට දීලා නෑ. එක බනි ටෝකන් එකක්වත් දීලා නෑ. හරි මං එල. අපි යමු කොල්ලනේ ඉවෙන්ට් එකේ ඔක්කොම ටික කම්ප්ලීට් කරන එක කරනවා. ගේම් කීයක් ගියත් කමක් නෑ. හරිද? ජෙම් කීයක් ගියත් මට ඇත්තටම හිතට දුකයි. දැන් ජෙම් බලන්න කොච්චර ගියාද කියලා අර බලන්න ළඟින් යන්නේ අර ළඟින් ගිහලා අර 10 රෙද්ද කෑල්ලක් එන මොනවද බං මේ ඉවෙන්ට්? මේවා ජරා ඉවෙන්ට් බං. මේවා ගරීනා ඩිසයින් කරන්නේ කාගෙන් අහලාද? මගෙන් අහන්න නැතුව තමයි ඩිසයින් කරලා තියෙන්නේ. ඒක ඉතින් අහුලන්නේ නැහැ ඉතින්. අපි මේ බලමු. ඇත්තටම දුකයි මොනා කරන්නද ඉතින් මෙච්චර ජෙම් යනවා කියන්නේ මෙන්න මේ ගොබ්බ කිට් එකට. කිට් එක නෑ ඇත්තට ගොබ්බ කිට් එකකුත් නෙමෙයි. මොකද පහරක් තියෙන කිට් එකක්. දැන් සුපිරිම පහරක් තියෙන මේක ඇනිමේෂන් එකකුත් දෙනවා කොල්ලනේ. පට්ට පදිරි පිස්සු පීකුදු. ඔන්න එකක් ආවා. කිට් එක හොඳ කිව්වා විතරයි කොල්ලනේ. එක ටෝකන් එකක් ආවා, එක ටෝකන් එකක් ආවා, එක ටෝකන් එකක් ආවා, එක ටෝකන් එකක් ආවා, එක ටෝකන් එකක් ආවා. දැන් ඉතින් බලමු බලමු දෙවෙනි එකේ දෙවෙනි අඩෝ නැහැ බං. අඩෝ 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 අඩෝ. අම්මෝ හම් තෙරේ දිනේ එන්නේ නැහැනේ කොල්ලනේ. බලමු තව බලමු. අඩෝ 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 එක ටෝකන් එකද බං ජෙම් 2000ටම දෙන්නේ. ඔහොම කරන්න එපා ගරීනා මම හරි අහිංසකයි. අහිංසකයි මලක් වටි. අන්න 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 අඩ. කමක් නෑ. අඬන්නේ නෑ හරිද? උඹලා හිතන්න එපා මේ ඉවෙන්ට් එකක් වෙනුවෙන් ගයෂේ අඬයි කියලා. සැලෙන්නේ නෑ ගැලුණත් අතපය යකෝ. හරි බං එලා අපි කීය ගියත් කමක් නෑ දෙමු දෙමු දෙමු. කීය ගියත් කමක් නෑ හරිද? කීය ගියත් කමක් නෑ අද ගයෂේ ගන්න එක ගන්නවා බණිය හරිද? ලංකාවේ ඉස්සෙල්ලාම ගත්තේ ගයෂය තමයි බණි කිට් එක. ඕකේ ඉස්සෙල්ලාම ගන්නේ ගයෂය YouTube එකේ දාන. ඒක නිසා ඔයාගේ යාළුවට බලන අනිවාර්යෙන් මේ වීඩියෝ ෂෙයා කරන්න ඕනේ හරිද? ෂෙයා කරන එක අමතක කරන්න එපා. ෂෙයා කරන්න ඕනේ ඉන්න ඔක්කොටම හරිද? එහා ගෙදර ඇන්ටිට ෂෙයා කරත් කමක් නෑ. අනිවාර්යෙන් කොල්ලනේ මේ වීඩියෝ එකෙන් මෙච්චර ජෙම් මේ කන්නේ ඔයාලා නිසා ඇත්තටම ඔයාලා නිසා තමයි මේ වීඩියෝස් එක ගෙන්නේ. පුළුවන් තරම් මේ වීඩියෝස් එක ෂෙයා කරන තවත් යාළුවෙක්ට බලන්න. අපි බලමු. බලමු එයිද කියලා, එයිද කියලා බලන්න කොල්ලනේ කෙල්ලනේ ජෙම් තව 900 ගාණක් බං තියෙන්නේ. ඇත්තටම වැඩක් නෑ කතා කරලා. තව එක ටෝකන් එකයි ඇවිල්ලා තියෙන්නේ. බලපන් උඹලට පේනවනේ එක ටෝකන් එකයි තියෙන්නේ. කමක් නෑ ජෙම් කීයක් ගියත් ගන්නවා බං. ඇත්තටම දැන් දුකයි ආතල් එකක් දෙන්න හිතෙන්නෙත් නෑ. අනේ එකක් ගියා. ඔන්න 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 අන්න එකක් ආවා. දැන් දෙකයි කොල්ලේ තව කෑලි තුනයි ඕනේ. තව කෑලි තුනයි හරිද? කෑලි තුනයි. කෑලි තුනයි. මොනෑද? මොනෑද ටෝකන් තුනයි. ඔන්න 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 අඩෝ. එකපාර දෙකක් ආවා යකෝ. එකපාර දෙකක් ආවා. අඩෝ අඩෝ තව කෑලි දෙකයි බං ඕනේ. කෑලි දෙකයි ජෙම් 561යි තියෙන්නේ. කරන්න දෙයක් නෑ. කීයක් ගියත් ගන්න වෙනවා. මොකද ඔයාලගේ ඉල්ලීමට ගෑෂේ හක දාන්න නෑ. බනියා ආපු ගමන් කරන්න කරන්න කියලා WhatsApp එකේ අය මැරෙන්න හදනවා. එන්නේ යාළුවනේ තමයි මෙන්න කොල්ලනේ මෙන්න මේ ඉවෙන්ට් එක ඔයාලට කරලා පෙන්නන්නේ. ඒ වගේම ඉතින් කොල්ල කොල්ල ටික මේ වීඩියෝ ෂෙයා කරන්න අමතක කරන්න එපා. හරිද? ෂෙයා කරන්න නම් ඉතින් අමතක කරන්න එපා. හරිද? අනිවාර්යයෙන්ම අමතක නොකර මේ වීඩියෝ ෂෙයා කරන්න තව යාළු 100කට විතර බලන්න. අමතක කරන්න බැහැ මේක ඒ කියන්නේ 100 ගානේ ෂෙයා කරන්න ඕනේ. හරිද? 100 ගානේ. හරිද? හරි බං එල. අපි බලමු. අපි බලමු මොනවා වෙයිද කියලා කියන්න බෑ. කීයක් ගියත් ගන්න ඔය යකෝ. දුකයි බං. ඔය දෙන්නෙම නෑ ඔය. තව ජෙම් කීය 201යි තියෙන්නේ. 180 ස්පින් එකක් දෙමු දෙයිද? නෑ බං මට කතා කරන්න බෑ බං හිතට දුකයි. හිත මුලා කරලා ඔබ ගියදා මගේ ආදරේ අරන් අරීනා. අයියෝ අයියෝ හිත මුලා කරලා ජෙමුත් නෑ. ජෙමුත් නෑ යකෝ. අපි ගෝල්ඩ් රොයල් ටිකක් කරකවමු. ගෝල්ඩ් රොයල් ටිකක් කරමු. ගේම් කීයක් ගියත් ගන්නවා යකෝ ගෑෂ්. වීඩියෝ එකේ මුලින්ම කිව්වනේ. ගන්නවා කිව්වොත් ගන්නවා ගන්නවා අම සත්තයි. ඕකේ ජෙම් කීයක් ගියත් මට වැඩක් නෑ. හරිද? මම එකෙන්ම ගන්නවා කිව්වොත් ගන්නවා. හරි ජෙම් තව 21යි යකෝ තියෙන එක ස්පීඩ් එකක් දෙන්නත් මදි. හරි බං එල වැඩි කතා නැතුව අපි තව ජෙම් ටිකක් දාගමු ගෑෂ් ස්ටෝර් එකට කියලා. ඔන්න බලන්න ඔයාලගේ ස්පීඩ් එක හරිද? අපි ID එක පොඩ්ඩක් ආයෙ සැරයක් බලාගෙන ID එක ඇත්තටම මට මතක නෑ. හරි බං එල අපි ID එක බලාගෙන ආයෙ අපි දාගමු ජෙම්. ජෙම් කීයක් ආයෙ දාගන්න ඕනේ? ඔන්න බලන්න ඔයාලගේ ස්පීඩ් එක හරිද? ආයෙ ගෑෂ් එක ජෙම් 3000ක් දාගන්න. ඔක්කොම ගාන හදන්න ජෙම් 7000කට වැඩිය මං හිතන්නේ මේ ඉවෙන්ට් එකට යනවා. ඉවෙන්ට් එක කරනවා නම් කොල්ලනේ අනිවාර්යෙන් මේ වීඩියෝස් එක බලලා මෙච්චර ජෙම් ගානක් යනවා කියලා දැනගෙන තමයි මේ ඉවෙන්ට් එක කරන්න ඕනේ ඔයාලා. හරි අපි වැඩි කතා නැතුව අපි ජෙම් ටික දාගමු. ජෙම් ටික ගැම්මටම දාගමු. හරිද? ජෙම් අපි 3000ක් දාගමු. 3000ක්. ඒ කියන්නේ මන්ත්ලි තුනක් ගෑෂ් එකේ දාගන්නේ. ජෙම් දාගන්නට වඩා කොල්ලනේ මන්ත්ලි මෙම්බර්ෂිප්, වීක්ලි මෙම්බර්ෂිප් දාන එක තමයි ලාභ. ඒක විශේෂයෙන් මතක තියාගන්න ඉන්න උඹලා. මොනවාද මෙම්බර්ෂිප් වල මේ ජෙම් ප්‍රමාණයත් වැඩි. මොකද දවස ගානේ හම්බ වෙනවනේ. හරි අපි වැඩි කතා නැතුව ජෙම් 3000ක් ගන්න දාගමු අපි ගෑෂ් ස්ටෝර් එකට කියලා. ඔන්න බලන්න ස්පීඩ් එක හරිද? ඔන්න ගෑෂ් එක දැන් ID එක ගහලා තියෙන්නේ. ඔන්න බලන්න තප්පර 3ක් ඇතුළත ඔයාලට තප්පර 3යි හරිද? ඔන්න ජෙම් ටික වැටුණා ඔන්න. දැක්කනේ ස්පීඩ් එක. ජෙම් 1000ක් ආවා ඔන්න තව 1000ක් ආවා තව දාගන්නවා හරිද? ජෙම් කීයක් ගියත් මෙන්න මේ ඉවෙන්ට් එක කම්ප්ලීට් කරන එක කරනවා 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 කරනවාමයි හරිද? හරි බං ඒ අපි බලමු ජෙම් 3000කින් තව ටෝකන් දෙකක් ගන්න පුළුවන් වෙයිද කියලා. අපි වැඩි කතා නැතුව අපි බලාගෙන ඉමු. ඔන්න තව ජෙම් 1000ක් දාගත්තා බලන්න. ඔව් අපි යමු තව ස්පින් එකක් දෙමු. 180 ස්පින් එකක් දුන්නා. අර බලපන් ළඟින් යන්න බං. Garena Garena Mister fuck you Garena. අයියෝ දීපන් යකෝ දීපන්. මගේ ජෙම් කන්න එපා. මේ ජෙම් ඔක්කොම තොපිලට තමා. මොකද තොපිලට තමා මම මේ ඔක්කොම වියදම් කරන්නේ තව ඉවෙන්ට් එකට. අයියෝ අයියෝ ගරීනා උඹලා මොකද බං කරන්නේ? දීපන්කො මට බනිය ඉක්මනින්. අයියෝ අයියෝ අපි බලමු තව ඉවෙන්ට් එකේ තව තියෙන්නේ තව ටෝකන් දෙකක් ගන්න විතරයි. බලමු 144 එකක් දුන්නා. අටෝ ළඟින් යන්නේ අඩෝ නෝ බං. මට බැහැ මට බැහැ මට බැහැ රෙඩි බං බල කරොත් මං මැරෙනවා දැන් නම් ඈ. ගරීනා මට බල කරොත් මං මැරෙනවා ඈ. හරි බං එල තවත් නැහැ තවත් නැහැ තවත් නැහැ. බලමු තව ජෙම් 2000 ගාණක් තියෙන්නේ බං. දැන් නම් මට තරහ ගිහලා තියෙන්නේ ඉක්මන ඉක්මනට කරා ඉක්මනට ඉක්මනට කරොත් කොල්ලෙන් තරහ ගිහලා වැඩේ කරොත් එන්නෙම නෑ අනිත් දෙක. අපි ෂේප් එකේ දීගෙන යමු ෂේප් එකේ. ඒත් නෑ ෂේප් එකේ යද්දිත් නැහැ කොල්ලනේ. ඒත් නෑ ඒත් නෑ. අඩේ අඩේ අඩේ. අඩෝ දෙන්නෙම නැහැ බං දෙන්නෙම නෑ දෙන්නෙම නෑ. වැඩක් නෑ කතා කරලා. කොල්ලනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. තව සබ්ස්ක්‍රයිබ් 10000ට යන්න තව චුට්ටයි අපි බලමු ගායසි කොල්ල කොල්ල එක බලමු කී දෙනෙක් මට ආදරේ සෙට් එක චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා 10000ට මේ වීඩියෝස් එකෙන් පස්සේ යයි කියලා මම හිතනවා. කොල්ල කොල්ල ටික අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. සබ්ස්ක්‍රයිබ් 10000ට යන්න තව ජුණ්ඩම ජුණ්ඩයි තියෙන්නේ හරිද? එයා ගෙදර ඇන්ටිගේ ෆෝන් එක හරි තමයි චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපන් හරිද? ඔන්න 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 බණිය ගාවින් ගියා. අඩෝ එක ටෝකන් එකයි අඩෝ ටෝකන් එක වෙනුවට අර බනි කිට් එක ආනම් මොකද වෙන්නේ කියපන්කෝ. තව එක ටෝකන් එකයි ජෙම් 1500 ගණක් තියෙන්නේ හරිද? ජෙම් 1500 ගණන්. මම මේ ස්ක්‍රීන් රෙකෝඩ් එක වැඩද කී කී බල බල දාන්න නැත්තම් බං උඹලාට වීඩියෝස් එක ගේන්න නම් නෑ ස්ක්‍රීන් රෙකෝඩ් එක අයින් වුණොත්. අපි බලමු මොනවා වෙයිද කියලා. තව එක ටෝකන් එක ඕනේ ජෙම් 1500 ගාණක් තියෙන ජෙම් 1500 ගාණක් තියෙන අපි බලමු ගැම්මටම ගන්න පුළුවන් වෙයිද කියලා. ගන්න පුළුවන් වුණොත් ගොඩම තමා කොල්ලනේ ජෙම් අපි බලමු 7000කට වැඩිය දැනටත් ගිහලා දෙනවනේ. ඔව් අර මේ අරකෙත් ගත්තනේ අර අපිට අපි ඉවෙන්ට් එකක් කම්ප්ලීට් කරානේ. අපි බලමු මොනවා වෙයිද කියලා කියන්න බෑ කොල්ලනේ. ගෝල්ඩ් රොයල් ටිකත් කරවගෙන යමු. තව ජෙම් 1000 ගාණක් තියෙන. තව එක ටෝකන් එකයි බං ඕනේ. ඒ ටෝකන් එක දුන්නා නම් බනිය ගන්න පුළුවන්. තව එක ටෝකන් එකක් දීපන්. රිමෝට් එකත් පහරක් ඈ. තව එකයි බං. අඩෝ ගරීනා එහෙම කරන්න එපා ගයස් අයියට. මට ඇත්තටම හරි මේ වහින වෙලාවේ හරියට දාඩිය දානවා මේ ඉවෙන්ට් එක කරද්දි. ඇඟ සීතල වෙනවා. දාඩිය දාන්න ඇඟ සීතල වෙලා බං එච්චරට ජෙම් කනවා. මේ හතුරෙක්ටවත් මෙහෙම වෙන්න එපා බං. ඔය බලපන්. අයියෝ මීට වැඩි හොඳයි. ආච්චිගේ රෙද්ද ගෙනාවනම්. අඩෝ අඩෝ අන්තිම ස්පින් එක බං, අන්තිම ස්පින් එක දීපන්, අන්තිම ස්පින් එක. තව එකයි බං, තව එකයි. තව එකයි. අඩෝ එකක් දීපන් බං, ජෙම් 500 ගණන් තියෙන්නේ. තව ටොප් අප් කරන්න කියලාද කියන්නේ? ගරීනා අපොයි අපොයි සාන්ත. අනේ හනිච්චම් සඳමාලි. අන්තිම ටෝකන් එක බලමු. මේකෙන් ගන්නවා කොහොමද? අන්තිම ටෝකන් එක මේකෙන් ගන්න එක ගන්න ඔන්න බලපල්ලා. ඕන් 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 කියලා ඔන්න බලන්න. අන්තිම ස්පින් එක මේකෙන් ගන්නවා. හරිද? ඕන් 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 ආවා. ආවා ආවා අඩෝ ආවා අඩෝ අඩෝ. මොනිය කම්ප්ලීට් හරිද? කම්ප්ලීට් හරිද? ටෝකන් 1 2 3 4 5 පහම කම්ප්ලීට් හරිද? දැන් තියෙන අපිට මනි ටික ඕපන් කරගෙන යන්න. අපි ඕපන් කරගෙන යමු. ඔඩි ලූට් බොක්ස් එකත් අපි ඕපන් කරා. ඔබ ඔබ ඊළඟ එකත් අපි ඕපන් කරමු. ඒකත් පහරක්. ඔක්කොම පහරක් ලැබිද? මූණ ඕක නෑ වැඩ නෑ. කන්නාඩිය ළඟක් දානවා. අපි මාර කැම්බ්‍රියෝ හරිද? අපි මාර කැම්බ්‍රියෝ කියලා ඔක්කොම ටික කම්ප්ලීට් කරගෙන කම්ප්ලීට් කරගෙන ඉමෝට් එක නම් සුපිරියක් ඈ. ඉමෝට් එක පට්ට පදින පිස්සු පීකුදු සුපිරියක් හරිද? ඔය වටේ කැරකිලා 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 අබ්බා අබ්බා අබ්බෝ අබ්බා අබ්බෝ. අපි බලමු ඊළඟට බනි කිට් එක තව අපිට කම්ප්ලීට් කරන්න යන්නේ. Oh my god. ඔන්න බනිය ගත්ත කොල්ලනේ. ඔන්න ගත්තා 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 ගත්තා. සුපිරිම සුපිරි බනි කිට් එක. ඔන්න කිව්වනේ ජෙම් කීයක් ගියත් ගෑස් එක ගන්නවා කියලා. ඔන්න කොල්ලනේ ගැම්මටම බනි කිට් එක ගත්තා. සුපිරි ඇනිමේෂන් උත් තියෙනවා. සුපිරිම සුපිරි බනි කිට් එක ගත්තා. අනිවාර්යෙන් කොල්ලනේ මේ වීඩියෝ එක යාළුවන්ට බලන්න ෂෙයා කරන එක අමතක කරන්න එපා. ගෑස් එක මේ කිට් එක දාලා පෙන්නන්නම් ඈ. කිට් එක දාලා වෙන්න මෙන්න මේ තියෙන කිට් එක සුපිරි පහරක් ඈ. මම මේක ලොබියට එන ඇනිමේෂන් එක මම පෙන්නන්න. මම ලොබියට එන එකත් මම මේ වීඩියෝස් එක පෙන්නන්න මං හිතන ඉන්න ඈ. ඔයාලා ලොබියට එන එකත් පෙන්නන්න ඈ. පහර නම් ඈ. සුපිරි ඈ. බනි කිට් එක කියන්නේ සුපිරියක් ඈ. මේක නම් පහරක් ඇත්තම කිට් එක පහරක් ජෙම් නම් කනවා කොල්ලනේ මේ වීඩියෝස් එක. අනිවාර්යයෙන්ම යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. එහා ගෙදර ඇන්ටිගේ දුවටත් අනිවාර්යෙන් ෂෙයා කරන්න එක අමතක කරන්න එපා. ඇන්ටි බැන්නට කමක් නෑ ගෑස් ෂෙයා වෙනුවෙන් අනිවාර්යෙන් ඔක්කොම ෂෙයා පාරක් දෙන්න ගැම්මටම හරිද? මෙම්බර්ෂිප් දාගෙන ඉල්ල මේ ඉවෙන්ට් එක කම්ප්ලීට් කරනවා නම් හැම ඉවෙන්ට් එකක් කම්ප්ලීට් කරන මෙම්බර්ෂිප් දාගෙන ඉල්ල ගෑස් ෂෙයා ස්ටෝර් එකට කියලා. ගෑස් ෂෙයා ස්ටෝර් එක මම පැත්තෙන් දාලා තියන්නම්. ලංකාවේ අඩුම මුදලින් ඔයාලට ටොප් අප් කරගන්න පුළුවන් ගෑස් ෂෙයාගේ ස්ටෝර් එකට කියලා. අපි ඔයාලට ඇනිමේෂන් එකක් පෙන්නනවා. මෙන්න මේක තමයි ඇනිමේෂන් එක. ඒ වගේම ඔයාලට පෙන්නනවා මේ බනි මේක. අන්න ඒකත් ඔයාලට පෙන්නනවා හරිද? අන්න ඒකත් පෙන්නනවා බනි තියෙනවා නම්. හරි බං එල. වීඩියෝ එක බැලුවද? දුකයිනේ. ඔයාලත් මේක කරන්න දින්නේ. මෙන්න මේ ඉවෙන්ට් එක කරන්න දින්නේ. ඉවෙන්ට් එක කරන්න ඉන්න නම් කොල්ලනේ අනිවාර්යයෙන්ම ජෙම් 5000, 6000, 7000, 8000, 9000, 10000 යන වෙලාවලුත් තියෙනවා. හරිද? සෑහෙන ප්‍රමාණයක් යන ඉවෙන්ට් එකක්. ඒ නිසා කොල්ලනේ ඉවෙන්ට් එක කරන්න කලින් අනිවාර්යෙන් දෙවරක් හිතලා කරන්න. මොකද ඉවෙන්ට් එක භාගයක් කරලා ඉවෙන්ට් එක අත්හැරලා දාන්න බෑ. ඒකයි ගායිස් පුළුවන් තරම් ජෙම් දාදා ඉවෙන්ට් එක කම්ප්ලීට් කරේ. මොකද ඔයාලට වීඩියෝස් එක ගේන්න ඕන නිසා චුට්ටක් ස්කිප් නොකර බැලුවා නම් ආදරේ ඔක්කොම. ඒ වගේ මේ වීඩියෝස් එක බලලා නිකන් යන්න එපා. ෂෙයා කරන්න පුළුවන් තරම් ඔක්කොම ෂෙයා කරන්න. එහා ගෙදර ඇන්ටිට ෂෙයා කරන්න, ඇන්ටිගේ දුවට ෂෙයා කරලා මාට්ටු වුණාට පස්සේ ගායස් මැසේජ් දාන්න එපා. මං මාට්ටු වුණා කියලා. හරි බං එල. වැඩි කතා නැතුව කොල්ලනේ මේ වීඩියෝස් එක ඔක්කොටම ෂෙයා කරන්න. බනි බණ්ඩල් එක ඔන්න කොල්ලනේ ගායස් එක ගත්තා. සුපිරිම බණ්ඩල් එකක්. ඒ ගැන කතා කරලා වැඩක් නෑ. සුපිරිම සුපිරි පට්ටපත් පිස්සු පීකුදු බනි බණ්ඩල් එකක් තමයි. හරිද? හරි බං එල. අපි වැඩි කතා නැතුව වීඩියෝස් එක අපි අවසන් කරමු. අනිවාර්යයෙන් මේ විදිහට ෂෙයා කරන චැනල් එක, ඒ වගේම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න ඕන ගයිස්. කටවහන් ඉන්නවා තප්පර 3ක්. හරි පුළුවන් සෙට් එකම සබ්ස්ක්‍රයිබ් කරන්න 10000 යන තව චුට්ටයි තියෙන්නේ. ඔන්න ගයිස් කටවහන් ඉන්නවා. හරි බලමු. ඔන්න කොල්ලනේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරපු ඔක්කොම ආදරේ මං දන්න චැනල් එක කොහොමද සබ්ස්ක්‍රයිබ් කරන්න කියලා ආදරේ ආදරේ මැරලා පැය 25ක් මෙන්න මේ වීඩියෝ එක බලන ඔයාලට මං ගිව් අවේ පොඩි පොඩි ගිව් එකක් දෙන්න සූදානම් කරා. අනිවාර්යයෙන්ම කොල්ලනේ යටින් කමෙන්ට් එකක් දාලා ඒ කමෙන්ට් එකට වැඩිම ලයික් ගන්න කොල්ලට දෙනවා කොල්ලනේ වීක් ලයිට් එකක් හරිද? වීක් ලයිට් එකක් දෙනවා කොල්ලනේ. ඒ වගේම WhatsApp නම්බරේ අනිවාර්යෙන් තියෙනවා. WhatsApp නම්බරේ අනිවාර්යෙන් තියෙන නම්බර් එක දාලා ඔයාලට කැමති කමෙන්ට් එකක් දාලා ඒකට වැඩිම ලයික් ගන්න අනිද්දාට විනෝද කරනවා අවසානයට. එහෙනම් බොයිස් අදට ගයිස් අය කියන හැමෝම පරිස්සමෙන් ඉන්න බනි බණ්ඩල් එක ගන්න ඕන කට්ටිය WhatsApp එකට මැසේජ් එකක් දාපන්. ඔන්න දාලා තියෙන ඩයමන්ඩ් පොස්ට් එක ලංකාවේ අඩු මුදලෙන් ටොප් අප් කරන්න පුළුවන්. මේ ප්‍රයිස් එක කොල්ලනේ තව අඩු වෙනවා අද හවස් වෙද්දි. ඒ නිසා විශේෂයෙන් WhatsApp message එකක් දාන්න ලංකාවේ කොහෙවත් නැති ගානට ඩයමන්ඩ් ඔයාලට දෙනවා. එහෙනම් බොයිස් අදට ගයිස් අය ගිහින් එන හැමෝම පරිස්සමෙන් ඉන්න. ජේසි පිට බුස්සනයි සෙට් එකටම. With.